ආයුබෝවන් හැපිනෙස් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. තව මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. පහුගිය දවසක අපේ දෝනිගේ 3 වෙනි උපන්දිනයේ යෙදලා තිබ්බා. ඉතින් දෝනිගේ උපන්දිනය සමරන්න සියලුම දේවල් මම ගෙදර තමයි ලෑස්ති කරගත්තේ. අවශ්‍ය කරන සැරසිලි, කේක් සහ විවිධ රස කැවිලි වර්ග මම ගෙදරම හදාගත්තා. දෝනිගේ උපන්දිනේ තියෙන්නේ මේ රටේ ජාතික දිනයට පහුවෙනිදා. ඉතින් එයා ඉපදිච්ච රටත් එක්ක එයාගේ උපන්දිනේ එයාට ගොඩක් වැදගත්. ඒ හින්දා මේ පාර අපි තේමාව විදියට ගත්තේ මේ රටේ ජාතික දින තේමාව. ඉතින් ඒ තේමාවට ගැලපෙන විදිහට තමයි සැරසිලි, කේක් සහ අනිකුත් රස කැවිලි වර්ග මම ලෑස්ති කරගත්තේ මගේ මහත්තයාගේ උදව් ඇතිව. ඔයාලටත් අදහසක් ගන්න තමා මම මේ වීඩියෝ එක අද ඔයාලට අරගෙන ආවේ. දෝනිගේ උපන්දිනයට දවස් 4කට කලින් තමා මම හැමදේම කරන්න පටන් ගත්තේ. මුලින්ම මම හැදුවේ බටර් කුකීස්. මොකද ඒක කල් තියාගන්න පුළුවන්. බටර් කුකීස් ටික හදලා ඉවරනාට පස්සේ හුලන්නව දින භාජනයක දාලා මම බටර් කුකීස් ටික අරන් තියාගත්තා. බටර් කුකීස්ත් මම අයිසිං කරා. අයිසිං කරන වැඩ සේරම ටික මම කළේ උපන්දිනේට කලින් දවසේ. ඉතින් ඒ වෙනකම් මේ වගේ හුලන්නව දින කන්ටේනර් එක දාලා මම කුකීස් ටික අරන් තියාගත්තා. කුකීස් හැදුවට පහුවෙනිදා මම මාෂ්මෙලෝ හැදුවා. මාෂ්මෙලෝ ටිකත් කෑලි කපලා හුලන්නව දින කන්ටේනර් එක දාලා මම අරන් තියාගත්තා. ඊට පහුවෙනිදා තමයි මම කිසස් හැදුවේ. ඉතින් මම දවසට එක ගානේ තමා හැමදේම කළේ. මොකද බබාලා දෙන්නගේ වැඩ, ගෙදර වැඩ මේ හැමදේමත් එක්ක තමා මම උපන්දිනේට අවශ්‍ය කරන දේවල් ලෑස්ති කරගත්තේ. ඊට පස්සේ එදාම රෑ සැරසිලි වලට අවශ්‍ය කරන දේවල් මම ලෑස්ති කරගත්තා. ස්වීට් වර්ගවල නම් ලියන නේම් බෝඩ් ටික මම ලෑස්ති කරගත්තා. ඉතින් අවශ්‍ය කරන කොළ වගේ දේවල් අරගෙන මම මට ඕන ඩිසයින් එකට මේ දේවල් හදාගත්තා. මේ තියෙන්නේ මම සම්පූර්ණයෙන්ම හදලා ඉවර කරගත්ත නේම් බෝඩ්ස් ටික. උපන්දිනේට කලින් දවසේ තමා මම කේක් හදන්න ගත්තේ. බර්ත්ඩේ කේක් එක, කප් කේක් සහ කේක් පොප්ස් වලට අවශ්‍ය කරන කේක් සේරම මම බේක් කරගත්තා. කේක් ටික හොඳින් නිවුණට පස්සේ තේමාවට ගැලපෙන විදිහට මම කේක් එක අයිසිං කරගත්තා. ඒකටම ගැලපෙන විදිහට කප් කේක් ටිකත් අයිසිං කරගත්තා. කේක් පොප්ස් ටික මම වයිට් චොක්ලට් වලට කලරින් එකතු කරලා තමා කවර් කරගත්තේ. අරන් තියාගත්ත බටර් කුකීසුත් ඒ වයිට් චොක්ලට් පේස්ට් එකෙන්ම කවර් කරගත්තා. ඒ අතරතුර මම ගෙදරම පොප්කෝන් ටිකකුත් හදාගත්තා. උපන්දිනේ දවසේ පාන්දර තමා මමයි මහත්තයයි අනිත් ඩෙකරේෂන් කරන්න ගත්තේ. බැලුන් ගාඩන් දෙකක් තමයි අපි හැදුවේ. ඉතින් ඒක හදලා ඉවරනාට පස්සේ අපිට ඕන විදියට බිත්තියේ හයි කරගත්තා. මේ දේවල් වලට මට බොහොම සුළු මුදලක් තමයි වියදම් වුණේ. ටිකක් මහන්සි වුණා. ඒ වුණාට එදා උදේ දෝනි නැගිටලා මේ දේවල් දැකලා ගොඩක් සතුටු වුණා. ඉතින් අපිට අපේ මහන්සියේ ප්‍රතිඵල එවෙලෙම ලැබුණා. මොකද බබාලගේ සතුට තමයි අපිට ගොඩක් වැදගත්. ඔයාලටත් ඔයාලගේ බබාලගේ උපන්දින වලට ලොකු මුදලක් වියදම් කරන්නේ නැතුව ඔයාලට පුළුවන් විදිහට ඔයාලගේ අත්දැකීම මේ දේවල් හදලා දෙන්න පුළුවන්. ඒකෙන් ඔයාලටත් ලොකු සතුටක් ලැබෙනවා වගේම ඔයාලගේ මුදලුත් ඉතුරු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක මම ඔයාලට අරගෙන ආවේ පුංචි අදහසක් හරි ඔයාලට එකතු කරගන්න. ඉතින් මගේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ආය අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.